Get to know. මගේ නම එච්.එම්. චමුදි ප්‍රබෝධා. මම ඉගෙනුම ලබන්නේ මොනරාගල පඤ්ඤානන්ද මහා විද්‍යාලයේ. මම ක්‍රිකට් වලට පිවිසෙන්නේ ක්‍රිකට් වලට තියෙන උනන්දුවත් එක්ක ඉස්කෝලේ සයිඩ් ක්‍රිකට් එක ඕපන් කරද්දී ඒත් එක්කම දිස්ත්‍රික් සංචිතයට මාව ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ ගෝල් ටීම් එකට මම ප්‍රොවින්ෂල් ගහනවා. ඒත් එක්කම අන්ඩර් 19 ජාතික කණ්ඩායම නියෝජනය කරන්න මට හැකියාවක් ලැබෙනවා. 2024 දී ඔස්ට්‍රේලියාව සහ එංගලන්තය සංචාරය කරන්න එනවා අපේ රටට. ඒත් එක්කම ඒ තරඟාවලියේදී දස්කම් දක්වන්න මට පුළුවන් වුණා. මගේ හොඳම ෆිගර්ස් එක විදිහට මම විකට් 5ක් ගන්නවා ලකුණු 42කට. ඒක රෙකෝඩ් එකක් විදිහට යනවා. ඒත් එක්කම දහනවයෙන් පහළ ඒෂියා කප් එක සෙල්ලම් කරන්න වගේම 2025 පැවැත්වුණ දහනවයෙන් පහළ වර්ල්ඩ් කප් එක සෙල්ලම් කරන්න මං සුදුසුකම් ලබනවා. ඒ වර්ල්ඩ් කප් එකේදී මට පුළුවන් වෙනවා බෙස්ට් XI එකට, වර්ල්ඩ් XI එකට සිලෙක්ට් වෙන්න. මේ ගමනේදී මට හයියක් වුණා මගේ අම්මටයි තාත්තටයි සහ මගේ ළඟින් ඉඳපු යාළුවන්ට, ඒ වගේම මගේ පාසලේ ගුරුවරුන්ට සහ මට මුල ඉඳලා සහයෝගයක් වුණ කෝචස්ලා ඔක්කොටම මං ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපට සියලු පහසුකම් සපයන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට මං බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා.